මං නැවත හොඳටම දන්නවනේ රචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති. මේක නොදන්න කෙනෙක් නෑ අද වෙනකොට. පින්වතුනි, මේ විස්මිත කාරණයක්. මේක කොච්චර ශ්‍රේෂ්ඨද කියනවා නම් මේ ලෝකෙ හිතන දේ වෙන්නේ නෑනේ කවදාවත්. පුළුවන් ද හිතාගන්න වෙන්නේ මොකද්ද කියලා. මොකද මං මෙහෙම දේශනා කරන්නේ? චීනේ වුහාන් ප්‍රදේශයේනේ පටන් ගත්තේ කොරෝනානේ, වුහාන් වලනේ. පින්වතුනි, මෙහෙ ඉඩකඩම් සේරම උකස් තියලා ණයට අරගෙන සමිති වලින් පොලියට අරගෙන ගියා. ඒ ශිෂ්‍යයෙක් මම අඳුරන, මෙන්න කොරෝනා ආවා දවස් දෙකයි ඊළඟ ෆ්ලයිට් එකේ ලංකාවට ලක්ෂ ගාණක් කෝටියකට ආසන්න මුදලක් ණය. මොකද කරන්නේ? මේ තුන් හිතකින්වත් හිතපු එකක්ද උනේ? ඒ කියන්නේ මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ. අවිනිශ්චිතය කියන එක කොච්චරයිද? 100ට 1000යි. 100ට 1000යි. ඒ අවදියේම මම එක්ක ඉගෙන ගත්ත තරුණයෙක් කෝටි ගානක ලෝන් එකක් අරන් ලොකු තෙල් මෝලක් පටන් ගත්තා. එතනමයි. අය මොනා බරණ්ඩද අර මේ මෙව්වා මොන කාලෙද? අර වහලා තියෙනකොට කියන්නේ නේ ඈ ඔව් ක්වොරන්ටයින්. ඉතින් ඒ කාලේ ලොක්ඩවුන් කරලා නේ රටම ඒ මිනිස්සු වහ බිව්වා. මිනිස්සු ජීවිත නැති කරගත්තා. එතකොට.